එහෙම බන් එදා ඉගන් දුන්නේ මට සාප ඒක නිකම් නෙවේ කට කොට වදාලා මචං උඹට ලොකු වෙන එක මං බලනවා කියලා. Yeah. හොඳ නරක එකෙන් දැක්කේ මගේ පැත්තේ සිටගෙන කඩේ ඉඳලා මගේ එකා උඹ කියලා හදේ ඔබටම දුන්නා මගේ සවස් මගේ හිත මගේ කලේ. මගේ එකා උඹ ඒ තැන ගත්තේ බන් එකට මචං කරදරේ පට්ට. උඹ නම් මට දාලා සෙට් වුණා වෙලා. දන්නවද මට හිතුනේ උඹයි මගේ පවුල වෙලා. මගේ එකා උඹ ඒ තැන ගත්තේ මගේ කතා මගේ රහස් ඔක්කොම අරන් ගියා. උඹගේ සප් එක මට ලේ තරම් හිතුණා දැන් ඒකම සටක් හිමි නැති වී ගිය ආරක්ෂාවක් වගේ. දැන් දවස පටම ඉන්බොක්ස් එක සයිලන්ට් ස්ටෝරි වල විෂන් දෙන්න ගහන ෆිල්ටර්ස් ටයිට් මට. හැබැයි දැක්ක හැම ඩිටේල් උඹ සඳහන් වුණ නික්නේම් එක ඇතුලේ ලයින් තුනයි. ඔයාලා දෙන්න තමා හොඳ ඉලක්කම ටිකේ හිරුවනේ මගේ හස්සි හිතනවා ගොරෝ කරලා බංකෝ. නැත මොකක්ද කරන්නේ මං දැන් එන්නේ ගෝස්ට්. උඹ තම බං ඒ වචන අද කනට එන්න කෙසේද හුස්ම නැති බීට් එක වගේ අදහසටත් වඩා හර්ට්. හරියට කට් පස්සේ නයිෆ් එකේ ලේ මගේ හැඟුම් තට්ටුවේ. අද නිකම් චිල් එකක් කියලා දාලා ගිය උඹට මගේ ට්‍රස්ට් බැංක් තර්කේ උඹ තම බං කියලා ඔප්පු දෙලා කේම කොහොමද මගේ සයිඩ් එකේ තනිම එක තියා. මගේ එකා උඹ ඒ තැන ගත්තේ බන් එකට මචං කරදරේ පට්ට. උඹ නම් මට දාලා සෙට් වුණා වෙලා. දන්නවද මට හිතුනේ උඹයි මගේ පවුල වෙලා. මගේ එකා උඹ ඒ තැන ගත්තේ මගේ කතා මගේ රහස් ඔක්කොම අරන් ගියා. උඹගේ සප් එක මට ලේ තරම් හිතුණා දැන් ඒකම සටනක් හිමි නැවි ගිය ආරක්ෂාවක් වගේ..